Hi guys, කොහමද? මගේ channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ PicsArt එකෙන් double exposure photo එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම පල්ලෙහා description එකේ link එකක් දීලා තියෙනවා. ඒකට ගිහිල්ලා PNGs දෙකක් තියෙනවා. ඒක download කරගන්න. ඊට පස්සේ අපි PicsArt එකේ ගිහිල්ලා double exposure photo එක හදාගමු. ඉතින් තාමත් ඔයාලා මම subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා රතු පාට subscribe button එක click කරන්න. Motherfuckers better lay low. Gotta smoke that you can't roll. Gotta go flow that you can't cope with. I know that I know you only came here to take notes. හොඳයි, මුලින් මේ විදිහට PicsArt open කරගන්න. ඊට පස්සේ මේ විදිහට background එකක් add කරගන්න. ඊට පස්සේ add photo යනවා. add photo ගිහිල්ලා double exposure එක add කරන photo එක මේ විදිහට add කරගන්න. ඊට පස්සේ මේ විදිහට adjust කරගන්න. ඊට පස්සේ ඒක apply කරගෙන මම ඔයගලන්ට දීපු photo එක මේ විදිහට add කරගන්න. ඊට පස්සේ මේ විදිහට rotate කරලා චුට්ටක් resize කරගන්න. opacity එක අඩු කරගෙන මේ විදිහට adjust කරගන්න. ඊට පස්සේ මේ විදිහට පොඩ්ඩක් image එක පල්ලෙහාට ඇද ගන්න. ඊට පස්සේ blending mode එක darken දාන්න. ඊට පස්සේ opacity එක තිබ්බ විදිහටම 100ටම වැඩි කරගන්න. ඊට පස්සේ මේ විදිහට apply කරන්න. ඊට පස්සේ ආපහු add photo දීලා මම ඔයගලන්ට දීපු අනිත් photo එක මේ විදිහට add කරගන්න. ඊට පස්සේ මේ විදිහට opacity එක අඩු කරගෙන photo එක මේ විදිහට resize කරගන්න. ඔයාලට පුළුවන් photo එක කැමති විදිහට rotate කරලා හරි flip කරලා හරි කැමති විදිහට add කරගන්න. ඉතින් මම මේ විදිහට rotate කරනවා. rotate කරලා opacity එක වැඩි කරලා ඊට පස්සේ blending mode එක Lightroom දානවා. ඊට පස්සේ eraser එකට ගිහිල්ලා invert කරන්න. ඊට පස්සේ restore brush එක තෝරගෙන මේ විදිහට brush කරගන්න. photo එකට කැමති විදිහට restore brush එක adjust කරගෙන මේ විදිහට restore කරගන්න. මේ විදිහට අපි ෆොටෝ එක ඇඩ් කරගෙන ඉවරයි. ඊට පස්සේ මේ විදිහට ටික් එක දීලා මේක ඇප්ලයි කරන්න. ඊට පස්සේ ෆොටෝ එක සේව් කරගන්න. හරි. ඊට පස්සේ Lightroom එක ඕපන් කරගෙන Lightroom එකට මේ ෆොටෝ එක ඇඩ් කරගෙන ඕගලන්ට පුළුවන් ෆොටෝ එකේ කලර්ස් එහෙම නැත්නම් එක්ස්පෝෂර් එක, shadows, highlights මේ දේවල් adjust කරගන්න. ඉතින් ඔයගලන්ට මම මේකේ මේ adjustments ටික ඉක්මනට කරන්න වෙලා යන හින්දා ඉතින් මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා Lightroom එකේ ෆොටෝ එකක් basically edit කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒකේ link එකත් මම පල්ලෙහා description එකේ දාන්නම්. ඒක බලන්න. ඉතින් මේකට වැඩි වෙලාවක් ගන්න නැතුව මම මේ විදිහට ඉක්මනට adjust කරගන්නවා. හරි, අපි දැන් ෆොටෝ එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ මේ විදිහට ෆොටෝ එක එක්ස්පෝර්ට් කරගන්න. හරි, ඉතින් ඔයාලා මේ වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න. ඔයාලගේ අදහස් යගෙන් ප්‍රශ්න මොනවද තියෙනවනම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඉතින් follow කරන්න මාව Instagram එකේ Achintha Maduka. අද මේ වීඩියෝත් එක්ක ඉවරනාලා හැමෝටම ගොඩක් ස්තුතියි. මගේ තාත් වීඩියෝකින් ඉක්මනටම හම්බෙමු. සුබ දවසක්.